අද මං ඉන්නේ CMB food festival එක ඉස්සරහා. ඉතින් අද අපි වෙනස් දෙයක් කරන්න ආවේ. අපි ගිහින් බලමු. Tasty food එක ඉස්සරහට. ඉතින් අපි බලමු tasty food එකේ මොනවද තියෙන්නේ කියලා. දැන් අපිත් එක්ක ඉන්න නබිල් ඉන්නවා. දැන් අපි ආයෙත් අහලා බලමු මේ ඉවෙන්ට් එක කොහොමද ඉතින් මේ දවස් වල යන්නේ කියලා කොහොමද මේ සැරේ යන්නේ හොඳට. මේක අපේ 7 වෙනි පාර අපි මේ Street Colombo කියලා කරන්නේ. මේක Share Innovations කියන අපේ own company එකකින් අපි ඕගනයිස් කරන මේක අපේම main event එකක්. මාස 4කට සැරයක් අවුරුද්දකට නෑ මාස 3කට සැරයක් අවුරුද්දකට 4 පාරක් අපි කරනවා මේක. මේක 7 වෙනි පාර. සෝ මේක කරලා තියෙන දැන් sponsors ලා ගොඩක් ඉන්නවා AS එකත් එක්කම මේ ගොඩක් cute and family oriented target කරලා තමයි අපි මේ event එක කරන්නේ. මොකද ඔය home grown vendors ලා ඉන්නවා like ඒගොල්ලන්ට මේක ඒගොල්ලන්ගේ මේවා ටික showcase කරගන්න බැරි කට්ටිය ඉන්නවා. So ඒක මේක ඒගොල්ලන්ට platform එකක්. ඒගොල්ලන්ගේ talent එක, ඒගොල්ලන්ගේ food පැත්තෙන් හරි, ඒගොල්ලන්ගේ fashion පැත්තෙන් හරි එළියට දාන මේ platform එක තමයි අපි මේ දැන් create කරලා තියෙන්නේ. දැනට මේක හොඳ මේකක් තියෙනවා. ප්‍රචාරයක් තියෙනවා මේක එළිය මේ පබ්ලික් එකේ මේ සෝෂල් මීඩියා දේවල්. TSFM මීඩියා ස්පොන්සර්ඩ් ඇවිල්ලා දෙනවා, පික් මී අපේ ස්පොන්සර් කෙනෙක් හැටියට ඇවිල්ලා දෙනවා, ෆ්‍රී මී අපේ මේන් ස්පොන්සර් කෙනෙක් හැටියට. දැනට 3-4 වෙනි පාට අපිත් එක්ක හම්බ වෙනවා. සෝ ඉතින් ඒක ඉස්සරහට සාර්ථකත්වයක් අපි බලාපොරොත්තු වෙනයි. ඕකේ නං thank you. ඕකේ. ඉතින් ගයිස් අපි දැන් මේ රස්නේ යව්වේ ඉඳලා දැන් අපි පොඩ්ඩක් කූල් වෙන්න කියලා ආවේ. ඉතින් අද අපි ආවේ මෙතනට. අපි අයිස්ක්‍රීම් කන්න තමයි ආවේ. යම් බලන්න. I need a roller kick. Roller kick. Yeah. Okay. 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 ඉස්ක්‍රීම් එකක් ගත්තා අපි කාලා බලමු. හයි. අවිලත් කාලා බා. Did you enjoy the event? Yeah, really nice place. So how very is it? Very nice food, Sri Lankan place. Yeah. Excellent. Okay, then thank you. Thank you very much. ඉතින් ගයිස් මේක තමයි අද ඉවෙන්ට් එක. ඉතින් අපි අද ගොඩක් එන්ජොයි කරා. හෙට දෙසැම්බර් 2 වෙනිදා හෙටත් මේ ඉවෙන්ට් එක තියෙනවා. ඔයගොල්ලත් ඇවිල්ලා බලන්න. රස කෑම ජාජ් තියෙනවා. එහෙනම් මගේ channel එක subscribe කරන්න. Thank you video එක බැලුවට. තවත් මගේ videos තියෙනවා පල්ලෙහා. ඔක්කොම ගිහින් බලන්න. Like කරන්න, share කරන්න, comment කරන්න. Thank you. මම තමයි behind the scene man. මට අද help කරේ මෙයා තමයි videography වලින්. Thank you ඔයාට මාත් එක්ක මේ ඉවෙන්ට් එකට ආවට. එහෙනම් මගේ ඉස්සරහා වීඩියෝස් වල මෙයා තමයි සමහර පිට එන්නේ මෙයාට ෆ්‍රී වුණොත් එහෙනම් thank you so much bye